सब्जेक्ट रिवाइज करला पहले सब्जेक्ट रिवाइज करला उगलों तक मूलिक वाचे में साक्षात्कार के लिए में आरंभ बनने दिदास अटर प्रश्नपत्र या तक यानि मैं उगलों के में आलू सिलेबस पटांग करने दिदास अटर वाचे सब्जेक्ट का तक मैं दिदास अटर वाचे रे सब्जेक्ट का तक आप पलवी प्रश्नपत्र पेपर मे प्रश्नपत्र अदाल अट प्रश्न की देवाली उत्तर लियावधानी पलवी कारण संवर्धन आर्थिक वर्धने संवर्धने निर्वचन साक्षात्म संवर्धन संवर्धन सन्निवेदन कारण एग्जाम बहुल वाहन प्रश्न अत्र पाठम संवर्धन सन्निवेदन निजाइनिजाला बलागन संवर्धन की मुखाद संवर्धन सन्निवेदन की मुखाद कारण तोड़ संवर्धन लियादी अपीट विषय मतृका दिखा अनिवार्य दिनगत दिखातम संवर्धन की मुखाद की अंदन पहली निर्वचन इक संवर्धन कुमार निर्वचन वस्ते हनी दिवनी कारण संवर्धन की बहुमानीय संकल्प की विविध दृष्टिकोण वाली विविध न्यायांतुली संवर्धन पहदरीकरण पुलवंकन कारण उत्तर संवर्धन सन्निवेदन अभीलीन संवर्धन मुखाद संवर्धन सन्निवेदन मुखादीलोट देवनी कोट संवर्धन संवर्धन सन्निवेदन जनमादारी बटहीर विद्युत अभी संवर्धन कथागर संवर्धन पेरधिक मतवाद सह बटहीर मतवाद के संकल्प बटहीर विद्युत विद्युत रटक संवर्धन क्रियादा संवर्धन सन्निवेदन मुखाद पलवेनी देवेनी प्रश्नपत्र प्रश्न साकूदर मे मे हटे पेपर की मिथन हनवांगे मिथन हनवांगे संवर्धन इलाट मे देवनी प्रश्न उंगे देवनी प्रश्न उंगे पलवी प्रश्न हनवांगे संवर्धन मुखाला देवनी प्रश्न उंगे රටක තීරණාත්මක කාර්යභාරයක් ඉටු කරන්නේ ජනමාධ්‍ය මගින් විමසන්නේ සංවර්ධනයේ තීරණාත්මක කාර්යභාරයක් ඉටු කරන්නේ ජනමාධ්‍ය මගින් දැන් එක්සෑම් එකේදී ප්‍රශ්න පත්‍රය ලැබුණාට පස්සේ ඔබ තෝරා ගන්නවා දැන් ඔබ කලින්ම හිතාගෙන යනවා මේ විෂය කොටස් වලට විතරයි මම උත්තර ලියන්න කියලා ඒක මම කොච්චර එපා කියලා කිව්වත් ඔගොල්ලෝ මම දන්නවා ප්‍රශ්න ඒ කියන්නේ අපි පහකට සූදානම් වෙලා යනවා නැත්නම් හයකට සූදානම් වෙලා යනවා පහක අවුත් ලියනවා ඉතුරු එක අතාර වෙනවා බැරි වෙලාවත් පහම उत्तर विषयदारा मिथन संवर्धन आर्थिक वर्धने संवर्धन निर्वचन मिथन संवर्धन संवर्धन विशेष प्रश्न मुखद संवर्धन निर्वचन
संवर्धन तीरात्मक कार्यभारण जनम इतकोट मेतन के रटक संवर्धने कार्यभार मुखाद ये कार्यभार मुखेंद जनमाद्य मगे जनमाद्य जनमाद्य रटे संवर्धने कार्यभार मुनोगे कार्यभार कारण मेतनी उप साहल युक्ति मे मुल काले प्रश्नपत्र अभी संवर्धने संवर्धने आर्थिक वर्धने पवन संवर्धने निर्वचन पैदरीकरणी प्रश्न संवर्धने मुखाग्ध मे संकल कारण पैदरीकरण अरेवट लखनऊ अभी प्रवेश मार्ग प्रश्न प्रश्न पत्र उत्तर लेकिन प्रवेश मार्ग विधराई अभी संवर्धने इतिहास कारण पैदरीकरणास कथाकार पाठी कथाकारी इतोड़ मिथन पल संवर्धने संवर्धने संकल्प लोकेट अतीतें पटंग वर्तमान मुखदेन बेहर प्रत्यक्ष संकल्प संवर्धन इला संवर्धन क्रियादा पदन आर्थिक आर्थिक रटक समस्त समाज आर्थिक देशपालिक संवर्धने लोके संवर्धन क्रियादा ගුණනගින්නේ ආර්ථික වර්ධනය පදනම් කරගෙන මොකද ආර්ථිකය තමයි මේ සෑම ක්‍රියාකාරී දීකම පදනම බවට පත් වෙනවා හරිද එතකොට මේ පදනම ආර්ථිකය බවට පත් වුණාට ආර්ථිකය පමණක් වර්ධනය වූ පමණින් රටක් සංවර්ධනය කියන කාරණේ සිදු වෙන්නේ නැහැ ඒක ඉස්ලාම් කියන්නේ දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ලෝකයේ සංවර්ධනය පිළිබඳව මෙමු න්‍යාය මුල් පැහැදිලි කිරීම විශේෂයෙන්ම සංවර්ධනය කියන ක්‍රියාවලිය यूरोपे लोकेट हदुन्वादे संबंध यूरोपियन आय तेनकूटा इला यूरोपेट अमतर युद्ध बलारगले बड़ा केंद्रीय बल किर अना अमेरिका प्रमुख धनवादी अटवा संवर्धने क्रियादा आरंभकरा तुम लोके आर्थिक पीडावली मुदी समाजवादी संवर्धन क्रियादा सोवियत समाजवादी राज्य संकल्प महाजन चीन क्यूबा श्रीलंका कोरिया वियतनाम मेवागी रटवाल संवर्धन इलाक गमन गिरी मेरी ओन मूलिक वशे श्रमे पदन कर आर्थिक मे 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 क्रियादा घट यमकान लोके संवर्धन क्रियादा अभी दगिन न्यायात्मक स्वभाव प्रायोगिक स्वभाव संवर्धने आर्थिक पदन कर क्रियादा ठीक है पदनम आर्थिक अभी निदर्शन बात करना लोके मुलम संवर्धने दिग्री दुपत कटवा सह फोसत कटवा मेक पदन अव्वाने आदाय संवर्धने देशी निष्पादित आदाय पारे संवर्धित रटवा सह संवर्धने मेवागे संकल्प हेट हेट आरंभ अभी दखिना संवर्धन क्रियादा मर्मस्था बवट पत्ते आर्थिक अभी रटक इलाक आर्थिक वशन संवर्धन नीरट संवादित्रेन रटक आर्थिक वश मगना संवर्धन आर्थिक एरट संवादित्रेन एनीस आर्थिक समाज आर्थिक देशपालिक सांस्कृतिक सदाचारात्मक सकल विधांशियांगीतम अभी संवर्धने के पेहदरी उन्न कोई कारण अभी पेहदरी कर
ඔබ සංවර්ධනයේ පිළිබඳව තියෙන නිර්වචන කතා කරන්න. එතකොට සංවර්ධනයේ කියන නිර්වචන මොනවද කියලා කතා කරන්න. එතකොට ඒ සංවර්ධනයේ පිළිබඳව තියෙන නිර්වචන තුන ඔබ ඔබ පැහැදිලි කළ යුතුයි. ඒකෙන් ඒක ආර්ථිකය පදනම් කරගෙන මෙන්න මේ කියන කාරණා පැහැදිලි වෙනවා. හැබැයි ආර්ථිකය නමතරු මෙන්න මේ කියන කාරණා පැහැදිලි වෙනවා කියන කාරණය ඔබ විසින් පැහැදිලි කළ යුතුයි. දැන් මම ඊට දෙන්නේ උදාහරණයක් කියන්නම්. උදාහරණයක් කියන්නම්. සංවර්ධනයේ යනු තුන්වෙනි ලෝකයේ යක්ෂාවේශම සිට බලවේග කිහිපයකට පහර දෙන්නේ. එකී බලවේග නම් මන්දපෝෂණය, දිවිභාවය, විරගියාව, සමාජ අසමානතාවය යනාදීයි කියලා තව කාරණා කිහිපයක් කියනවා. දැන් මේ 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 මෙතනදී අපි දකිනවා සංවර්ධනය කියන එක සමාජ විද්‍යාත්මක දෘෂ්ටි කෝණයකින් පැහැදිලි කරනවා. එහිදී සංවර්ධනය කියන ප්‍රශ්න, සංවර්ධනයේ තියෙන සමාජ ගැටලු, සංවර්ධනයේදී අවධානය යොමු කළ යුතු කරුණු මොනවද කියන කාරණේ පැහැදිලි වෙනවා. එතකොට සමාජ අසමානතාවය. ඇයි සමාජ අසමානතාවය ගොඩනැගෙන්නේ? ආදායම් බෙදී යාමේ ඇති විෂමතාවය නිසා. නේද? ඇයි ලෝකේ අපි ගත්තොත් එහෙම විරැකියා. ඇයි විරැකියා ඇති වෙන්නේ? මූලික වශයෙන් ආර්ථිකය පදනම් කරගෙන රටෙහි අධ්‍යාපනයට සරිලන හෝ අධ්‍යාපනයට සරිලන හෝ රටේ ශ්‍රම සම්පතට නැත්නම් මානව සම්පතේ තියෙන ශ්‍රමයට ගැලපෙන ආර්ථික රටාවන් නොනැගීම නිසා. මේ ඊළඟට අපි ගත්තොත් එහෙම මන්දපෝෂණය. ඇයි මන්දපෝෂණය ඇති වෙන්නේ? ඒත් ආර්ථිකය පදනම් කරගෙන. පැහැදිලිද? මේ ඉතින් මේ ආර්ථිකය පදනම් කරගත් මෙකී සමාජ ක්‍රියාවලීන් සඳහා පිළිතුරු සේවන තම සංවර්ධනය කියන්නේ කියලා මෙතනදී ඔබ විසින් පැහැදිලි කළ යුතුයි. ඊළඟට අපි කියනවා ආර්ථික අපි කියනවා සංවර්ධනය නෝ ආර්ථික වර්ධනය පමණක් නොව සමාජ ආර්ථික දේශපාලනික සංස්කෘතික යන සකල විද අංශයන්හි සමාජයන් දැනුම් ඇති මට්ටමක සිට දැනුම් නැති මට්ටමක සිට ඇති මට්ටමක් කරා ගමන් කිරීමයි. මේ කවුද එක්කනේ කියනවා මේ විදිහට සංවර්ධනය කියලා. ඒතකොට එතනදී පැහැදිලි කරනවා සංවර්ධනය කියලා කියන්නේ සමස්ත ක්‍රියාවලිය. මේ ක්‍රියාවලිය තුල රට ආර්ථිකයේ පමණින් වැඩුව පමණින් රට සංවර්ධනය වෙන්නේ නැහැ. මොකද ලෝකේ අපි දන්නවා ආර්ථික ලෝකේ ජනගහන ලෝකේ සංඛ්‍යා ලේඛන අධ්‍යයනය කරගමම පැහැදිලි ලෙසම සංවර්ධනයක් සංවර්ධනයේ විෂමතාවයන් සංවර්ධනයේ අනුබුද බිහිවීමකට ගැටුවක් වෙලා තියෙනවා. ආදායම් බෙදී යාමේ විෂමතාවය. ඒකට හොඳම නිදර්ශනය තමයි ලෝකේ තමස්ත තුන්වෙනි ලෝකයේ බොහෝ රටවල් මෙන්ම සමස්ත ලෝකයේ ආදායම 80%ක් වැනි විශාල ආදායම් පිරිසක් 20%ක් වැනි සුළු පිරිසක් අතර බෙදී යනවා. ඊළඟට 20%ක් වැනි සුළු ආදායම් පිරිස ආදායමක් 20%ක් වැනි 80%ක් වැනි විශාල ජනගහනයක් අතර බෙදී යනවා. ඒතකොට මේ ආදායම් බෙදී යාමේ විෂමතාවය නිසා ඇති නැති වර්ධනය පමණක් නොව ඇති නැති වර්ධනය පදනම් කරගත්ත වෙනත් සමාජ ආධුන දේශපාලන සංස්කෘතික සමාජ ගැටලු අරුමුද පිළි. ඒ නිසා කවුරු මහත්තයෙක් කියනවා රටක සංවර්ධනය කියලා කියන්නේ ජාතික සංවර්ධනය කියන්නේ සංවර්ධනය කියලා කියන්නේ ආර්ථික වර්ධනය පමණක්ම නෙවෙයි. ඒක සමාජයත් ඒ විදිහටම ගොඩනගෙන්නේ, සංස්කෘතියත් ඒක ගොඩනගෙන්නේ, සදාචාරයත් ගොඩනගෙන්නේ. එහෙනම් මේ සකල විද අංශයන්ම මොකද කරන්නේ? දිනුව කරා ගමන් කළ යුතුයි කියන කාරණය පැහැදිලි කළ යුතුයි. ඒ නිසා ඔයගොල්ලෝ නිර්වචන පහක්වත් අවම වශයෙන් අරගෙන තාක්කයට මම බේරෙන්න මම කියන්නේ අවම වශයෙන් පහක් නම් බේරෙන්න. ඒ කියන්නේ ලාවට පස්සේ එකක් දාගන්න. එතනින් එහාට මේක ඒ බී වෙන්න නම් නිර්වචන 10ක්වත් ඔයගොල්ලෝ ගන්න පරිදි අරගෙන ඒ තුල කතා කරන කාරණා තුල ආර්ථිකයේ පමණක් නෙවෙයි අනිකුත් සමාජ ආර්ථික දේශපාලනික සංස්කෘතික සදාචාරාත්මක කියන සකල විද අංශයන්ම සිදුවෙන දියුණුව සංවර්ධනය කියන කාරණේ වෙනවා කියන කාරණය ඔබ විසින් පැහැදිලි කළ යුතුයි. තේරුණාද? ඔන්න ඔය විදිහට තමයි මේ වගේ ප්‍රශ්නයකට ඔබ විසින් උත්තරයක් ලිවිය යුතු වන්නේ. පැහැදිලිද? හරි. ඊළඟට අපි ගත්තොත් එහෙම ඊළඟට අපි ගත්තොත් එහෙම මේ ඉයර් එකේම භාෂා ප්‍රශ්නපත්‍ර මේ ඉයර් එකේම භාෂා ප්‍රශ්නපත්‍රේ ගත්තොත් එහෙම අපි මේ විදිහට එතන අපින් අහන පළවෙනි ප්‍රශ්නේ කියන එකට වඩා මම ටිකක් ඒක පොඩ්ඩක් කමන්නේ අපි පළවෙනි ප්‍රශ්නේ විදිහට ගමු. මෙතන කතා කරනවා භාෂාව හා සමාජය අතර ඇති අවියෝජනීය සම්බන්ධතාවයකින් සමාජ සංසිද්ධියක් ලෙසගෙන
ලෙස ගැන පැහැදිලි කරන්න. හරිද? මට දැන් කියන්න බලන්න ඕගොල්ලන්ට කතා කරපු මාතෘකා තුන අපි සමාජ අවස්ථානෝ භාෂා භාවිතයේ කියන එක කතා කරාද? සමාජ අවස්ථානෝ භාෂා භාවිතයේ කියන එක කතා කරාද? කතා කරලා තියෙන්නේ සමාජ අවස්ථානෝ භාෂා භාවිතයේ කියන එක අපි කතා කරලා තියෙන්නේ. එතකොට මෙන්න මේ බලන්න දැන් මෙතන කතා කරනවා භාෂාව හා සමාජය අතර ඇත්තේ අවියෝජනීය සම්බන්ධතාවය. ඔන්න අපෙන් අහනදී භාෂාවයි සමාජය අතර අවියෝජනීය සම්බන්ධතාවයක් තියෙනවා. හරිද? ඒක පැහැදිලි කරන්න ඕන නේද? භාෂාව සමාජ සංසිද්ධියක් ලෙසගෙන. දැන් මේකට අවශ්‍ය පාඩම මොකද්ද? මේකට අවශ්‍ය පාඩම තමයි සමාජ අවස්ථානුව භාෂා භාවිතය. පැහැදිලිද? මොකද පාඩම? සමාජ අවස්ථානුව භාෂා භාවිතය. මේ අවියෝජනීය කියන වචනේ තේරුම මොකක්ද? මේ අවියෝජනීය කියන වචනේ තේරුම මොකක්ද? අවියෝජනීය කියන වචනේ තේරුම මොකක්ද? කටකර උත්තර දෙන්න වෙනවා නැත්නම් මේක කරගන්න බෑ. අවියෝජනීය කියන වචනේ තේරුම මොකක්ද? අවියෝජනීය කියන්නේ අවියෝජනීය කියන වචනේ අපිට හම්බුණාද මේට කලින් පාඩමකදී? අවියෝජනීය කියන වචනේ අපිට හම්බුණාද මේට කලින් පාඩමකදී? හම්බුනේ නැද්ද? අපි භාෂාවයි සංස්කෘතිය අතර තියෙන සහසම්බන්ධතාවය ගැන කතා කරනකොට කතා කරන්නේ අවියෝජනීයයි කියන්නේ. පැහැදිලිද? right. හරි. ඕගොල්ලෝ මේ වගේ ප්‍රශ්නයකට උත්තරයක් ලියනකොට පැහැදිලිද? මේ වගේ ප්‍රශ්නයකට උත්තරයක් ලියනකොට ප්‍රථමයෙන්ම කළ යුත්තේ මේ කියන්නේ මොකක්ද කියන කාරණය මුලින්ම පැහැදිලි කර යුතුයි. එකෙන මේ කියන්නේ වෙන මොකක්ද වෙයි? සමාජ ක්‍රියාකාරීත්වයේ ඇසුරෙන් තමයි භාෂාව කියන එක උපදින්නේ. නේ? දැන් උදාහරණයක් විදිහට ගත්තොත් කොවිඩ් කියන ක්‍රියාදාම සමාජ ක්‍රියාකාරීත්වයේ තුල අපි බලන්න කොපමණ භාෂාමය විවහාරයක් අපි ගාව තියෙනවද කියලා. නේ? කොවිඩ් කියන සමාජ සන්දර්භයේ නේද සමාජ ක්‍රියාකාරීත්වයේ තුල අපි ගාව කොච්චර වචන තියෙනවා නිරෝධායනී කියලා වචනයක් ආවා. COVID-19 කියලා වචනයක් අපිට ආවා. නේ ඊළඟට ලොක්ඩවුන් කියලා අපිට වචනයක් ආවා. පැහැදිලිද? ඊළඟට කොරන්ටයින් කියලා වචනයක් අපිට ආවා. පැහැදිලිද? නේද? ඊළඟට රට අගුළු දැමීම කියන වචනය ආවා. පැහැදිලිද? ඊළඟට නිරෝධායන මධ්‍යස්ථානය කියන වචනය අපේ භාෂාවට ආවා. ඊළඟ කොවිඩ් කියන වචනේ අපිට COVID-19 කියන වචනේ අපිට ආවා. එන්නත් කරණේ කියන වචනේ අපිට ආවා. පැහැදිලිද? ඊළඟට මේ වගේ විශාල වචන ප්‍රමාණ අපේ වාක් කෝෂයට අලුතෙන් ඇවිල්ලා තියෙනවා. ඒතකොට මේ එන්නේ සමාජ ක්‍රියාකාරීත්වය හැමදෙස්සෙම භාෂාව මතින් නිරූපණය වෙනවා කියන කාරණේ නිසා. එහෙනම් ඉස්සෙල්ලා මෙතන කියන්න ඕනේ ඕගොල්ලෝ භාෂාව කියන්නේ හැමතිස්සෙම සමාජ ක්‍රියාකාරීත්වයේ මත සමාජ ක්‍රියාකාරීත්වයේ sannivedanaya kirima සඳහා ගොඩනැගුණු දෙයක්. එතකොට භාෂාවක හැඩය, භාෂාවක ස්වરૂපය, භාෂාවක වචන තීරණය කරන්නේ එකී අදාළ සමාජ ක්‍රියාකාරීත්වය. පැහැදිලිද? නමුත් සමාජ ක්‍රියාකාරීත්වයේ ප්‍රතිඵලයක් ලෙස බස ඉපදුනාට භාෂාව කියන්නේ උත්පාදනය වුණාට සමාජයේ අනිකුත් ක්‍රියාකාරීත්වයන් වලට වඩා සමාජයේ අතිමහත් වූ බලපෑමක් කිරීමේ හැකියාව භාෂාවට තියෙනවා. ඒ තමයි සමාජ ක්‍රියාකාරීත්වයේ අනිකා හඳුනාගන්නේ, සමාජ ක්‍රියාකාරීත්වයේ පැවැත්ම තහවුරු වන්නේ, සමාජ ක්‍රියාකාරීත්වයේ චිරස්ථිතිය තීරණය වන්නේ භාෂාව නිසා. දැන් උදාහරණයක් පන්සලකට අපි ගිහිල්ලා කරන්නේ මොනවද කියන එක අපිට භාෂාව මතින් උගන්වනවා. නේ? පන්සලේකදී වඳින්න මතා මොනවද කියලා තියෙන්නේ භාෂාව නිසා. පන්සලේ සිතුවම් තියෙන්නේ භාෂාව නිසා. පන්සලේ තියෙන්නේ භාෂාව නිසා. පන්සලේ තියෙන්නේ භාෂාව නිසා. නේ? ඊළඟට පන්සලේ තියෙන වත්පිළිවෙත් ඇදහිලි විශ්වාසයන් අද දා ඉඳලා අද දක්වා අපිට ඇවිල්ලා තියෙන්නේ භාෂාව නිසා.
හැබැයි ඒ පන්සල සමස්ත ක්‍රියාකාරීත්වය තුළ භාෂාව නිර්මාණය වෙනවා. සමාජ ක්‍රියාකාරීත්වය මතින් භාෂාව නිර්මාණය වේ. භාෂාව නිසා සමාජ ක්‍රියාකාරීත්වය අනිකා හඳුනා ගනී. අනිකාට අනිකාට එය ප්‍රචාරය වේ. අනිකා අතර එය ස්පිඩ් ප්‍රචාරණය වෙනවා. ඒ වගේම අනාගතයෙන් දිසා ඒ ඇති හරය ඉතිරි වෙනවා. समाजयात भाषावात अतर तीन अभियोजनीय संबंधता समाज संसिद्धिया දීවෙන බලපාන බොහෝ හේතු දෙන එකක් තමයි භෞතික භූමිය. අපි ඒවට කියනවා භෞතික හේතු. නේ? ඒතකොට අපි කියනවා භෞතික හේතු නිසා නිර්මාණය වෙන සමාජ සාධක තියෙනවා. ඊළඟට සමාජය බිහි වෙනවා තවදුරටත් ආර්ථික හේතු මත. නේ? තවදුරටත් ඊට පස්සේ සමාජය නිර්මාණය වෙනවා සංසදා මේ සමාජ හේතු මත. හැදෙද? සමාජ හේතු මත මේ වගේ මේ සමාජ ස්තරයක් ගොඩනගෙන. අවසාන වශයෙන් සංස්කෘතික හේතු මත සමාජය බිහි වෙනවා. ତେଣୁ මෙවැනි සමාජ සංසිද්ධියක් අපිට භාෂාව මතින් හඳුනා ගන්න පුළුවන්. ତେଣୁ අපි භූමිය අනුව බෙදෙනවා ප්‍රාදේශීය භාෂා සමාජ භාෂා. එතකොට අපි භූමියද උඩ රට පහත රට කියන කාරණේ වදනම් කරගන්න පුළුවන්. සමාජ සංසිද්ධියක් විදිහට. ඊළඟ කරන රැකියාව මත දීවර වරාය ඒ වගේ දෙයක් ගන්න පුළුවන්. සමාජමය කාරණා මත පාදාල කණ්ඩායම් විශ්වවිද්‍යාල සිසු වගේ දෙයක් ගන්න පුළුවන්. සංස්කෘතික කාරණාවක් මත මොකද්ද පන්සලක් ශ්‍රීපාද වන්දනාවක් නේද ඊළඟ මලගයක් කවමංගල්‍යයක් ගියා ඒ වගේ දෙයක් ගන්න පුළුවන්. මේ විදිහට එකිනෙකේ වෙනස් වූ සමාජ සංසිද්ධීන් අපි අරගෙන ඒ සමාජ සංසිද්ධීන් වල තියෙන යෙදුම් මොනවද කියලා පැහැදිලි කරලා අපි අවසානයේදී කියනවා මේ මගින් අපිට සමාජයත් භාෂාවත් අතර ඇති සම්බන්ධතාවය මනා කොට පැහැදිලි කළ හැකි කියන කාරණේ පැහැදිලි කරා නම් මෙතනදී ඉතාමත් වැදගත්. පැහැදිලිද? පැහැදිලිද? එනිසා හොඳට මතක තියාගන්න අපි කතා කරන බොහෝ දේ අපි කතා කරන බොහෝ දේ ඒ විදිහටම විෂයානුබද්ධ විෂය නම් කරලා ඉන්නේ නැහැ. සමහර තැනකදී මේ වගේ ප්‍රශ්නයකදී අපිට හංගලා තම විෂය නිර්දේශය නැත් අපි ලිවිය යුතු විෂය කණු මොකක්ද කියන එක පැහැදිලි කරලා තියෙනවා. එනා භාෂාව සමාජ සංසිද්ධියක් විදියට කියන්නේ. ඒ කියන්නේ සමාජ අවස්ථා මලගයක්, කවුරුංගල්ලේකයක්, නේද පන්සලක්, පල්ලියක්, බස් නැවතුමක් කරන රැකියාවක්, ජීවත් වෙන ප්‍රදේශයක් නේ. ඒ අනුව භාෂාවේ තියෙන වෙනස්කම් මොනවද කියන කාරණාව පැහැදිලි කරා නම් කමතක් නේද? ඈ ඊළඟට දීපේ වෙළඳ පොලක් ඈ අභිගාර බඩු ගන්න වෙළඳ පොලක් වෙන්න පුළුවන්, තේරෝදරතරිය දුරන් වෙන්න පුළුවන්, ගමන් කරන බසයක් වෙන්න පුළුවන්. මෙවැනි සමාජ සංසිද්ධියන් තුළ අපිට හඳුනාගත හැකි භාෂාත්මක ලක්ෂණ මොනවාද? අපි කතා කරා සමාජ අවස්ථාංග භාෂා භාවිතය. ඊළඟට අපි ඉස්සරහට කතා කරනවා සමාජ භාෂා සහ ප්‍රාදේශීය භාෂා කියලා. මෙන්න මේ කියන කාරණාවලදී මේ කරුණු වඩාත් හොඳින් ඔබට අවබෝධ කරගැනීමේ හැකියාවක් තියෙනවා. පැහැදිලිද? right on ඔය ටික ඔය විදිහට පැහැදිලි කරා නම් ඕගොල්ලන්ට මේ වගේ ප්‍රශ්නයකට උත්තරයක් තියාගන්න පුළුවන්. පැහැදිලිද? right හරි. එහෙනම් අපි ඊළඟට චුට්ටක් වර්තමානයට යමු. මොකද දැන් ඔය පරණ දැන් 2008 කියන්නේ ගොඩක් පැරණි ප්‍රශ්නපත්‍ර. දැන් නූතන මොඩියුලේ ප්‍රශ්නපත්‍ර ගත්තොත් අපිට මේ 12-13 ප්‍රශ්නපත්‍ර දෙක තමයි ඉතා වැදගත් වෙන්නේ. විශේෂයෙන්ම 12 ප්‍රශ්නපත්‍රය. මොකද 13 වෙනි ප්‍රශ්නපත්‍රය අපිට ඒ විදිහට අහන්න ඒද කියන කාරණය එනවා.
හරිද? එතකොට මෙතනදී හොඳට මතක තියාගන්න. අපි මේ මෙන්න මේ 12 ධාතුන ප්‍රශවත්තර සම්බන්ධ මේ 13 ප්‍රශවත්තරය sorry 2012 ප්‍රශ්නපත්‍රයේ මේ මෙන්න මේ වගේ ප්‍රශ්න තමයි අපිට වර්තමානයේ වෙන විට අහන්න දකින්න ලැබෙන්නේ. එහෙනම් අපි මේකේ අවසාන වශයෙන් අවසානයේදී කතා කරමු ප්‍රශ්නපත්‍රයට යම් සංවර්ධනයේ ප්‍රශ්නපත්‍රයේ කොටස. संवर्धने प्रश्न पत्र बलना मिथन मे प्रश्न पत्र बलना मे प्रश्न पत्र कथागर संवर्धने संबंध निर्माण विराधीन प्रश्न पूर्णगे बल मिथन दी संवर्धन मानव समाज लवन तिरसार प्रवेत्म तहवर संवर्धन मिथन यो संकल मिथन दीगुल्लोट संकल्प ये संकल्प मत तम अभी उत्तर संवर्धन मानव समाज लबन तिरसार प्रवेत्म तहवर तिरसार संवर्धन मतुकावी कथाकर तिरसार अभी गेम वर्तमान अवश्यता यथा मानवयागे प्रवैत्म तिरसर भाव तहुर प्रवैत्म अनागत अभी तिरसर भाव कारण हनुमान संवर्धने अन्वेन हनुमा संवर्धने अरमुन मुनवाद विस्तर कर संवर्धने कवरादय हनुमा संवर्धने अरमुड़ मुनवादर करवाई अरमुन संवर्धने अरमुन मुनवादी कथा करे निर्वचन गेर कथा कर संवर्धने मध्य बेहदरी कर संवर्धने बहुमानी संकल्प बेहदरी कर कथा करें क्रियावलिया अनुगमने कर संवर्धने आरमें संवर्धने क्रियादाई अभी क्रियात्मक क्रियात्मक में परमार्थ्यान्मुनवाद पैदली कराण परमार्थ्यान्मुनवाद पैदली कराण मिथन दी अट मूलिक वशेन संवर्धन आरमुनवाद कारण कवरा पैदली हकियावा संवर्धने निर्वचन तुल बहुमानीय संकल्प संवर्धने हेतु संवर्धने संवर्धने वचनार्थे पहदरी कर संवर्धने क्रियावली वर्तमान स्वभाव पहदरी कराना संवर्धने मुखिया पहदरी कर पहदरी संवर्धने वचनार्थे कथा कर दिवनीक कथा कर संवर्धने संकल्प वर्तमान स्वभाव के बदलते संवर्धने संवर्धने अरमुण उत्तर अभी कल्पना निदर्शन वाले मुनवाद किया निर्वचन वाले मुनवाद किया संकल्प वाले मुनवाद किया संवर्धन बहुमानी संकल्प विद्युत संवर्धन फलवे अरमुन मुखा प्रश्न उदम दी मुखा
මානව සමාජයේ තිරසාර පැවැත්ම තහවුරු වෙයි. මොන මානවයාගේ අර සංවර්ධනයේ මූලිකම අරමුණ මොකද්ද? නොනැසී ජීවත් වීම නැත්නම් අඛණ්ඩව තම ජීවිතය සමාජයේ පවත්වාගෙන යෑම තමයි සංවර්ධනයේ මූලික අරමුණ. ඒතොර ඇයි එවැනි අරමුණු අවශ්‍ය වෙන්නේ? ඒකට හේතු අපි කියනවා වර්තමාන ලෝකයේ වෙනකොට කිසිදු රාජ්‍යයකටම ස්වාධීනව නැගී සිටින්න බෑ. එහෙම ස්වාධීනව නැගී සිටින්න බැයි නම් ඒ රාජ්‍යයන් හැමතිස්සෙම ඔයගොල්ලෝ මේ මේ ලින්ක් එක මේ වෙලාවේ කටුනොත් ආයේ සුපුරුදු